ඉතින් හෙලෝ හෙලෝ ගයිස්, ඔයාලට කොහොමද? මම අද කියන්න යන්නේ හොරර් ගේම්ස් 10ක් ගැන. හරි. අපි වැඩි කතා නැතුව අපි යන් ගේම්ස් ගැනට. මේ තියෙන්නේ Endless Nightmare. ඒකේ ගේම් සීරීස් තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඒ ගේම් එකෙන් පහක් තියෙනවා. පාර්ට් 5 එනකන් තියෙනවා. ඒ වගේම හොරර් ගේම් එකේ ඔයාලට ලේසියෙන්ම ගහන්න පුළුවන් එකක් තමයි කම්ලා හොරර්. ඒක සුපිරිම ගේම් එකක්. මේක නම් මේ හැරි පොටර් ගේම් එකත් හොරර් ගේම් එකක් නෙමෙයි. ඒ වුණාට ඒක ලස්සන ගේම් එකක්. ඒ වගේම ඒව තමයි. මේ ස්කැරි හොරර් 2 එකත් ඒකත් නියමයි. ඔයාලට මේ ඊසි හොරර් කෝප් මල්ටිප්ලේයර් ඒකත් හොඳයි. ඕගොල්ලන්ට ගහන්න පුළුවන් ගේම්ස් ඔක්කොම තමයි මං කිව්වේ හොරර් ගේම්ස් වලින්. හරි. ඔයාලගෙන් මං ඉල්ලන්නේ මෙච්චරයි. වීව්ස් බලන්න, ලයික් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එච්චරමයි මං ඉල්ලන්නේ. කමෙන්ට් එකකුත් දාන්න. හරි. මම ගියා..